වැඩක් සාමාන්‍ය පැයකට මේ දවසට පැය 10 තාම වැඩ කරනවා. වැඩ කරන්නේ ඉඳත් යනවා හකට ගන්නවා. හෙට සෑහෙන ඉතින් ලේසි. අනිත් ඒවට වැඩි. තමයි තේසෙසේ කියන්නේ. අර ප්ලාන්ට් එකෙන් වැඩ කරනට වැඩිය සාමාන්‍ය දවස් 3ක විතර වැඩ මේ ටික දවසින් කරනවා. පිරිසුදුවට හොඳට වැඩි කරගන්න පුළුවන්. බිල්ඩින් වල වෙලාව සාමාන්‍ය ඉතින් 6ක් විතර පටන් ගන්න 10 විතර වෙනකම් විතර වැඩ කරනවා. වැඩි හරියක්. කරන්ට් එක සාමාන්‍ය බිල ඉස්සර 35ක් විතර ආවා. දැන් සාමාන්‍ය 5500ක් 6000ක් විතර වගේ තමයි.